හෙලෝ හෙලෝ කොහොමද ඉතින් ඔයාලට? ඔන්න ඔයාලව අදත් මගේ චැනල් එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ පුංචි බබාලට ගිෆ්ට් බොක්ස් ඉල්ලනවා මගෙන් ගොඩ WhatsApp එකට මැසේජ් කරලා. ඉතින් එයාලට ගිෆ්ට් බොක්ස් මම ඔයාලට හදලා දීලා තියෙනවා. කස්ටමයිස් කරලත් හදලා දීලා තියෙනවා. ඉතින් අද ගෙනාවේ පැකේජ් ටිකක්. ඉතින් මේකේ මිල ගණනුයි ඩෙලිවරි ගාස්තුයි එක්කම තමා ඔයාලට මම මේකේ දාලා තියෙන්නේ. මේ පැකේජ් එකේ ගාන මම උඩින් ඔයාලට දාන්නම්. ඩෙලිවරි ෆ්‍රී එක්ක තමා මේ පැකේජ් එකේ ගාන ඔයාලට උඩින් දාලා තියෙන්නේ. එහෙනම් ඔයාලට තියෙන්නේ WhatsApp message එකක් දාන්න විතරයි. ඉතින් එහෙනම් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ අද වීඩියෝ එකට. ඉතින් මේ පැකේජ් එකේ අයිටම්ස් ටික ඔයාලට පේනවා ඇති. මේ අයිටම්ස් ටිකම තමා අර මං ඔය උඩින් දාලා තියෙන ගානට දෙන්නේ ඔයාලට. ඉතින් පැකේජ් විදිහට ගිෆ්ට් අයිටම් ඉල්ලන කට්ටියට තමා ගිෆ්ට් එකක් දෙන්න පුංචි බබෙකුට. එතකොට ඒ බර්ත්ඩේ ගිෆ්ට් එකක් වුණත් දෙන්න පුළුවන් මේ විදිහට හදලා තිබ්බහම. ඉතින් මේ තියෙන්නේ තවත් ලස්සන පැකේජ් එකක්. මේකට ඇඩ් වුණේ කලර් බෝල් පෑන් 100ක් තියෙන බෝල් පෑන් බොටල් එකයි සිප්ලොක් බෑග් තුනක් හම්බ වෙනවා මේකට සිප්ලොක් පර්ස්. මේ විදිහ ලස්සන කියුට් විදිහේ සිප්ලොක් බෑග් තුනයි කියුට් නෝට් බුක් එකයි ඒ වගේම කලර් පෙන්සිල් 12ක් තියෙන බොටල් එකයි හයිලයිට් හයක් තියෙන ස්ටිච් ඉන්නර් සෙට් එකයි ස්ටිචුයි ලබූබුයි ඉන්න උල් මාරු කරන පැන්සල් දෙකයි ඒකට මකන දෙකකුත් තියෙනවා එතනම උඩ. ඒ වගේම හෙයා බෑන්ඩ් හතරක් තියෙනවා මේ පැකේජ් එකට. ඒ වගේම ලොකු දැති තියෙන 50යි පොඩි දැති තියෙන 50යි 52ක් තියෙනවා මේකට. ඒ වගේම යුනිකෝන් කී ටැග් එකයි හෙයා ක්ලිප්ස් කාඩ් හතරක් තියෙනවා. කලර්ස් දෙකින් එකින් දෙක ගානේ. ඒ කියන්නේ හෙයා ක්ලිප්ස් තියෙනවා අටක්. ඉතින් පුංචි බබෙකුට ගිෆ්ට් එකක් දෙන්න නම් ගොඩක්ම වටිනවා. ඒ වගේම මේ විදිහ ඉරේසර් පහක් තියෙනවා මේ පැකේජ් එකේ. ඉතින් ඇනිමල් ඉරේසර් තමා තියෙන්නේ. ඔයාලට මේ ඉරේසර් සිලෙක්ට් කරගන්න පුළුවන් අපේ කැටලොග් එකට ආවොත්. ඉතින් මේ විදිහේ මේ පැකේජ් එකට තව ඇඩ් කරලා තියෙනවා චොක්ලට්. ඉතින් මේ චොක්ලට් ටොෆි එකෙන් චොක්ලට් ටොෆි පහක් ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම ඩෙයිරි මිල්ක් චොක්ලට් හතරක් ඇඩ් කරලා තියෙනවා ඉතින් මේ පැකේජ් එකට. ඔන්න තවත් ලස්සන පැකේජ් එකක් තියෙනවා. ඒ පැකේජ් එකටත් අපි ඇඩ් කරලා තියෙනවා මේ විදිහ සිප්ලොක් බෑග් තුනක් ඇඩ් කරලා තියෙනවා. ප්‍රින්සස්ගේ ඒවායි යුනිකෝන්ගේ ඒවායි මේ කලර්ස් තුනෙන් ගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම කලර් පෙන්සිල් 12ක් තියෙන සෙට් එකයි බෝල් පෑන් 100ක් තියෙන රෝස පාට බෝල් පෑන් 100ක් තියෙන බොටල් එකයි ඩිස්නි ඉන්න හයිලයිට් පෙන් සෙට් එකක් ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම මිනි අරලිය හෙයා ක්ලිප් සෙට් එකක් ක්ලිප් හයක් තියෙනවා. ඒ වගේම මිනි නෝට් බුක් එකක් ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම බේබි හෙයා ක්ලිප්ස් දෙකක් තියෙන සෙට් දෙකක් මේකට ඇඩ් කරලා තියෙනවා සුදු පාටින්. ඉතින් ඒ වගේම තවත් ඔන්න අරලිය රෝස පාට මිනි හෙයා ක්ලිප්ස් හයක් තියෙන සෙට් එකක් තව ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ විදිය ස්ටිච් ඉන්න එකයි ලබූබු ඉන්න උල් මාරු කරන පැන්සල් දෙකක් ඔන්න ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම පොඩි දැති තියෙන හෙයා කෝම්බ් එකකුත් ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම හාට් තියෙන මිනි හෙයා ක්ලිප්ස් 10ක් තියෙන කාඩ් එකක් මේකට අපි ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම යුනිකෝන් කී ටැග් එකකුත් ඔන්න මේකට ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම ඉරේසර් ඇඩ් කරලා තියෙනවා මෙන්න මේ පැකේජ් එකට අපි. ඒ කියන්නේ එක එක සත්තු ඉන්න ඉරේසර් තමා ඇඩ් කරලා තියෙන්නේ. ඉරේසර් හතරක් මේ විදිහට ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම mini hair clips set hair pin දෙකක් තියෙන එකම කලර් එකකින් හෙයා පින් දෙකක් තියෙන මේ විදිය සෙට්.. ඔන්න අපි ඇඩ් කරලා තියෙනවා. ඒ විදිහ කලර්ස් හයකින් සෙට් හයක් ඔයාලට අපි ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම ඉරේසර් පහක් එනවා මේකට, හතරක් නෙවෙයි. ඒ වගේම ඔන්න තවත් පැකේජ් එකක් ඔයාලට ගෙනල්ලා තියෙනවා. ඉතින් මේ සිප් ලොක් බෑග් එක A4 size එකේ සිප් ලොක් බෑග් එකක්. ඉතින් මේකට මේ පැකේජ් එකට අපි ඒ බෑග් එක ඇඩ් කරා. ඒ වගේම ගොඩක්ම පුංචි ළමයි කැමති යුනිකෝන් ඉන්න මෙන්න මේ නෝට් බුක් එකත් ඔයාලට මේ පැකේජ් එකට අපි ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම ලස්සන බෝ හෙයා ක්ලිප් එකක් මේකට අපි ඇඩ් කරලා තියෙනවා. ඒකේ කලර්ස් දෙකකින් අපි ඔන්න ඇඩ් කරලා තියෙනවා රෝස පාටයි රතු පාටයි. ඒ වගේම පාට 100ක් තියෙන පාට මික්ස් කරලා තියෙන මික්ස් වූල් බෑග් බොටල් එක ඔන්න ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම කලර් පෙන්සිල් 12ක් තියෙන කලර් පෙන්සිල් බොටල් එකයි මේ විදිහ ලස්සන රැබිට් කෙනෙක් ඉන්න ලස්සන වූල් බෑන්ඩ් එකයි ඇන්ග්‍රි බර්ඩ් කී ටැග් එකයි. ආයෙ මේකට ඇඩ් කරලා තියෙනවා රෝස පාටයි රතු පාටිනුයි ලස්සන හෙයා බෑන්ඩ් දෙකක් ඔන්න ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම පුංචි බබාලා ආස යුනිකෝන් කී ටැග් එකත් මේ ගිෆ්ට් පැකේජ් එකටම ඇඩ් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම ඔන්න ඇනිමල්ස්ලා ඉන්න කී ටැග් ඇනිමල්ස්ලා ඉන්න ඉරේසර් දෙකකුත් ඒ වගේම ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ බනිත් ඔයාලට මේකට අපි ඇඩ් කරලා තියෙනවා ඔන්න. ඒ වගේම ඔන්න තවත් ලස්සන පැකේජ් එකක්. ඉතින් මේකට විදිහට හයිලයිට් පෙන් හයක් තියෙන හයිලයිට් සෙට් එකයි. ඒ වගේම හෙයා බෑන්ඩ් දෙකක් මේකට ඇඩ් කරලා තියෙනවා කලර්ස් දෙකකින්. මේකේ කලර්ස් වෙනස් කරගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම වූල් බෑන්ඩ් 100ක් තියෙන වූල් බෑන්ඩ් බොටල් එකයි කලර් පෙන්සිල් 12ක් තියෙන කට එකක් ෆ්‍රී එන ඒ බොටල් එකයි මේකටත් ඉරේසර් ඇඩ් කරලා තියෙනවා. ඉතින් මේ ඉරේසර් එක එක ඇනිමල්ස්ලා ඉන්න ඉරේසර් ඔන්න ඒකෙන් දෙකක් ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම ලස්සන ස්ටිච් ඉන්න උල් මාරු කරන පැන්සලකුත් ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම ඔන්න තවත් ලස්සන පැකේජ් එකක්. ඉතින් මේකත් පුංචි බබෙකුට දෙන්න පුළුවන් ලස්සන තෑග්ගක්. මේ හෙයා බෑන්ඩ් වල තව කලර්ස් තියෙනවා. ඔයාලට කලර්ස් අපිට කියලා චේන්ජ් කරගන්න පුළුවන්. ඒකේ ප්‍රයිස් එක එහා මෙහා වෙන්නේ නෑ. ඉතින් කලර්ස් චේන්ජ් කරගන්න පුළුවන් ඔයාලට අපිට කතා කරලා. ඒ වගේම මෙන්න මේ කහ පාට යුනිකෝන් බුක් එකයි මේකේ රෝස පාට එකක් තියෙනවා. ඔයාලට ඒකත් අපිට කියලා හදාගන්න පුළුවන්. කලර්ස් දෙකෙන් කැමති එකක් තෝරාගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම මෙන්න මේ විදිහ සිප් ලොක් බෑග් එකක් ඔයාලට මේකට ඇඩ් කරලා තියෙනවා ඔන්න. ඉතින් චූටි බබාලා ගොඩක්ම කැමති අයිටම් ටිකක් තමා අපි ඔයාලට මේ පැකේජ් එකෙමුත් ගෙනල්ලා තියෙන්නේ. ඔන්න කලර්ස් 12ක් තියෙන කලර් පෙන්සිල් සෙට් එකත් ඔයාලට මේකට ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම චූටි බබාලාට චූටි බබාලා කැමතිම කාටුන් කැරැක්ටර් එකක් තමා හෙලෝ කිටි. ඔන්න ඒකෙන් වූල් බෑන්ඩ් දෙකකුත් මේ පැකේජ් එකටම ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම අනික් පැකේජ් වල තිබ්බා වගේම ඇනිමල් ඉරේසර් දෙකකුත් මේ පැකේජ් එකට අපි ඔන්න ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම ලබූබූ රෝස පාට උල් මාරු කරන පෙන්සිල් එකකුත් ඇඩ් කරලා තියෙනවා. ඉතින් ඔයාලට කැමති පැකේජ් එකක් අපිට කියලා ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා ඔයාලට ඕඩර් කරගන්න පුළුවන් WhatsApp එකට ආවොත්. ඒ වගේම ඔන්න තවත් ලස්සන පැකේජ් එකක්. ඉතින් මේ පැකේජ් එක ගියේ අපෙන් මේක කස්ටමයිස් කරපු ඕඩර් එකක්. අපි මීට මාස ගානකට කලින් යවපු ඕඩර් එකක්. ඉතින් මේකෙත් ඔයාලට තාම ගන්න පුළුවන් අපෙන් මේ පැකේජ් එක. ඉතින් ට්වින්ස්ලා බබාලා වගේ ඉන්න කට්ටියට මේ පැකේජ් එක ගොඩක්ම වටිනවා. ඉතින් මේකට ඇඩ් වුණේ අපේ බනී ඉන්න හැට් එකෙන් දෙකයි.. එක්සයිස් බුක් එකේ සයිස් එකෙන් තියෙන සිප්ලොක් බෑග් දෙකයි. පින්ක් කලර් එකෙන් හෙයා බෑන්ඩ් දෙකයි මේ පැකේජ් එකට ඇඩ් වුණා. ඉතින් මේකත් ඔයාලට ගිෆ්ට් එකක් දෙන්න නම් ගොඩක්ම වටිනවා. ඒ වගේම මේ විදිහේ බූල් බෑන්ඩ් බොටල් දෙකක් ඒ කස්ටමර් අපෙන් ඕඩර් කරගෙන තිබ්බා. ඒ වගේම මෙන්න මේ විදිහ පෙන්සිල් 12ක් තියෙන පෙන්සිල් සෙට් දෙකක්, පෙන්සිල් බොටල් දෙකක්, ඒ වගේම කලර්ස් දෙකකින් ඕනි කිව්වා නෝට්බුක් දෙකකුත් අපෙන් ඕඩර් කරගත්තා මේ කස්ටමර්. ඉතින් එයාගේ පුංචි ට්වින්ස්ලා බබාලා දෙන්නට තමා මේ ගිෆ්ට් එක ගියේ. ඉතින් මේ විදිහ බේබි හෙයා පින්ස් දෙක ගානේ තියෙන එකෙන් හතරකුයි ඒකෙන්ම දුඹුරු පාට සෙට් එකෙන් කාඩ් දෙකයි සුදු පාට එකෙන් කාඩ් දෙකයි එතකොට ක්ලිප් අටක් එනවා. ඒ වගේම මේ මිනි හෙයා ක්ලිප්ස් කාඩ් දෙකක්. ඒ කියන්නේ මිනි හෙයා ක්ලිප්ස් 20ක් ඒකේ තියෙනවා. ඒ වගේම ස්ටිච් ලබූබූ මේ විදිහ පෙන්සිල් හයක් ඒ කස්ටමර් අපෙන් ඕඩර් කරගත්තා. ඒ වගේම ලස්සන පින්ක් කලර් එකෙන් තියෙන කෝම් දෙකකුත් මේ පැකේජ් එකට ඒ කස්ටමර් අපෙන් ඕඩර් කරගත්තා. ඒ වගේම මෙන්න මේ විදිහ ඉරේසර් එක ඇනිමල්ගෙන් ඉරේසර් දෙක ගානේ ඒ කස්ටමර් අපෙන් ඉරේසර් 10ක් විතර මං හිතන විදිහට ඕඩර් කරගත්තා. ඉරේසර් 16ක් ඒ කස්ටමර් අපෙන් ඕඩර් කරගත්තා. ඉන්න සත්තු ඔක්කොගෙන්ම දෙක ගානක තමා ඒ කස්ටමර් අපෙන් ඕඩර් කරලා ඉල්ලුවේ. ඉතින් ඔයාලට මේ පැකේජ් එකත් අපෙන් ගන්න පුළුවන්. මං මේ උඩ දාලා තියෙන ප්‍රයිස් එක තමා මේ පැකේජ් එකෙත් ගාන වෙන්නේ ඔයාලට. ඩෙලිවරි ගාස්තු සම්පූර්ණයෙන්ම නොමිලේ උඩ දාලා තියෙනවා පැකේජ් එකේ ගාන. ඔයාලට එතනින් බලා ගන්න පුළුවන්. ඔන්න ඉතින් අපේ පුංචි බබාලට තවත් ලස්සන පැකේජ් එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් මේකට ඇඩ් වුණේ හෙයා බෑන්ඩ් එකයි මේ විදිහ කියුට් යුනිකෝන් ඉන්න නෝට් බුක් එකක් ඇඩ් වුණා. ඒ වගේම පෙන්සිල් 12ක් කලර් පෙන්සිල් 12ක් තියෙන කට එකක් ෆ්‍රී එන මෙන්න මේ බොටල් එකත් ඇඩ් වුණා. ඒ වගේම මේ වගේ ලස්සන එක්සයිස් බුක් එකේ සයිස් එකේ සිප්ලොක් බෑග් එකයි බුල් බෑන්ඩ් 100ක් තියෙන බුල් බෑන්ඩ් බොටල් එකයි අරලිය හෙයා ක්ලිප්ස් පාට හයකින් හයක් තියෙන සෙට් එකයි ස්ටිච් ඉන්න හයිලයිට් පෙන් හයක් තියෙන කලර්ස් හයක් තියෙනවා මේකේ. ඉතින් ඒ සෙට් එකයි ඒ වගේම ලස්සන හෙයා ක්ලිප්ස් මිනි හෙයා ක්ලිප්ස් 10ක් තියෙන කාඩ් එකකුයි උල් මාරු කරන ලබුබු ඉන්න ලස්සන පෙන්සිල් එකයි ස්ටිච් ඉන්න ලස්සන පෙන්සිල් එකකුත් ඒ පැකේජ් එකේ තියෙනවා ඔන්න. ඒ වගේම ලස්සන හෙයා පින්ස් දෙකක් තියෙන පුංචි ගෑනු ළමයින්ට ලස්සන කලර්ස් වලින් තියෙනවා. ඉතින් මේ පැකේජ් එකට අපි ඔන්න ඒ විදිහට ඇඩ් කරලා තියෙනවා. ඉතින් අවුරුදු 5ට වගේ අඩු බබාලට ඔයාලට මේක දෙන්න පුළුවන්. ඊට වඩා වැඩි බබාලටත් දෙන්න පුළුවන් ඉතින්. ඒ වගේ සෙට් පහක් ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම මේ විදිය බේබි කියලා ගහලා තියෙන හෙයා ක්ලිප්ස් කාඩ් දෙකකුත් පාට දෙකකින් ඇඩ් කරලා තියෙනවා. ඉතින් ඔන්න ඉරේසර් ඇඩ් කරලා තියෙනවා ඇනිමල් ඉන්න ඉරේසර් වලින්. ඉතින් පුංචි බබෙකුට දෙන්න ගොඩක්ම වටින ගිෆ්ට් බොක්ස් එකක් තමා ඔන්න අද ගෙනල්ලා තියෙන්නේ ඔයාලට. ඉතින් මේ විදිහේ පුංචි ස්ටිකර් ටිකකුත් ඔයාලට එකට ඇඩ් කරගන්න පුළුවන්. උඩ දාලා මේ ස්ටිකර්ස් වල ප්‍රයිස් එක නැතුව තමා පැකේජ් එක හදලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා කැමති පැකේජ් එකක් අපිට කියලා මෙතනින් ඕඩර් කරගන්න. මම නම්බර් එක දාලා තියෙනවා..